අද පැය 10ක් විදුලිය කැපෙනවා. අද මේ රටේ අත්‍යවශ්‍ය ඖෂධ නැහැ. ඒ වගේම අත්‍යවශ්‍ය ආහාර නැහැ. ගෑස් නැහැ. තෙල් නැහැ. ඒ වගේම විදුලි කප්පාදුව වෙනවා. මම මේ බව 2021 ඔක්තෝබර් මාසේ කිව්වේ මෙවැනි තත්ත්වයක් ලංකාවේ ඇති වෙනවා කියලා. දැන් ඒක සම්පූර්ණයෙන්ම ඇත්ත වෙමින් තියෙන්නේ. ඒ කියන්නේ අපිට කිසිම සතුටක් නැහැ අපි කියන දේවල් ඇත්ත උනායි කියන එක. මේ විදියට පාලනයකින් තොරව ගියොත් අප්‍රේල් 15 වෙනිදා වෙනකොට සම්පූර්ණ විදුලි බල පද්ධතිය එන හිටිනවා. 24 පෑයම ලයිට් නැති රටක් එනවා. ඒකට හේතුව මොකද්ද කියලා බලන්න අපි මෙන්න මේක කියවන්න කියලා මම මේ රටේ ප්‍රේක්ෂකයන්ගෙන් ඉල්ලනවා. මේ තියෙන්නේ illicit financial flows to and from developing countries 2005-2014. මේ තමයි රාජපක්ෂ යුගයේ ශ්‍රී ලංකා පාලනය. මේ වார்த்தාවේ තියෙනවා ඩොලර් බිලියන 19ක් ලංකාවෙන් විදේශ රටවලට නීති විරෝධීව ගමන් කරපු ආකාරය. විශේෂයෙන්ම 2010 ඉඳන්. එතකොට ලංකාවේ 2015 සමස්ත විදේශ ණය ප්‍රමාණය ඩොලර් බිලියන 24යි. ඒ වගේම 2004 ඉඳන් 15 දක්වා නීති විරෝධීව රටෙන් එළියට ගිය ප්‍රමාණය ඩොලර් බිලියන 19යි. මේ තමයි මේ රටේ මංකොල්ල කාපු ධනය. මේ මංකොල්ල කාපු ධනේ ප්‍රතිඵලයක් හැටියට තමයි අද අපිට ණය ගෙවා ගන්න බැරි වෙලා තියෙන්නේ. අද අපේ රටේ ජනතාවට දහදුක් විඳින වෙලා තියෙන්නේ 120,000කට තනි පවුලක පාලනයක් විසින් ගෙන ගිය මේ ජාතික මංකොල්ලේ නිසා. ඒ නිසා ලයිට් නැතුව දුක් විඳින ජනතාවට, තෙල් නැතුව දුක් විඳින ජනතාවට, ගෑස් නැතුව දුක් විඳින ජනතාවට, බෙහෙත් නැතුව දුක් විඳින ජනතාවට අපි බොහෝම පැහැදිලිව කියන මෙහි සම්පූර්ණ වග උත්තරකරුවෝ එක් අවුරුදු 74ක කට්ටිය නෙවෙයි තනිකරම මහින්ද රාජපක්ෂගේ මූලිකත්වයෙන් යුතු මේ රාජපක්ෂ පවුල. ඔවුන් සියලු දෙනාම වෙන්වෙන් වශයෙන්ුත් සමස්තයක් වශයෙන්ුත් මේ අපරාධයට වග කිව යුතුයි. අද ඔවුන් තමන් මේ කොල්ලකන ලද ධනෙන් යොට් ගන්නවා, ජෙට් ගන්නවා, කෝටි ගණන් වියදම් කළා වටිනා චිත්‍ර ගන්නවා, ලක්ෂ ගණන් වටිනා බිලාලයින් පූසන් ගන්නවා, ලක්ෂ ගණන් දසලක්ෂ ගණන් වටිනා බල්ලන් ඇති කරනවා, කෝටි ගණන් වටිනා මාලිගාවල ජීවත් වෙනවා. මේ අය තමයි අද මේ රට මෙතෙන්ට පත් කිරීම සඳහා මුල්ලුණු කණ්ඩායම. ඒ නිසා මේ සම්බන්ධයෙන් අද මේ රටේ ජනතාව ක්‍රියාත්මක විය යුතුයි. තවත් ඔබේ දරුවන්ට මේ රට කොල්ල කන්න මේ සාපලත් පවුලට ඉඩ දෙන්න එපා කියන ආයාචනය අපි මේ රටේ ජනතාවගෙන් කියනවා. අපට එරෙහිව නගන මේ චෝදනා, අපවට එරෙහිව නගන මේ ක්‍රියාදාම අපි සලකන්නේ අපට පළඳවන මල්මාලා හැටියටයි. මොකද මේ සාපලත් පවුල හෙළිදරව් කිරීමට අපි දශකයකට අධික කාලයක් තිස්සේ කරන ලද අනවරත අරගලය අපි දිගටම ඉදිරියටම ගෙන යන බව ප්‍රකාශ කරන්න ඕන.